මේ මෑත භාගේ පොලිස් නිලධාරියෙක් මෙව්ව ආගනිලා. ඔව් යකෝ කක්කුස්සියකට බාල්දියක් දාලා අරන් කන එක ඊට වඩා වටිනවනේ. ඔව්. අරුගේ මඩුවට ගිහිල්ලා මේකා කියනවා මගේ උපන් දිනේට පාටියක් දෙනවා ස්ටාෆ් එකට. ඒ හින්දා අරක්කු බෝතල් අටක් අරන් දියන්කෝ. උගේ උපන් දිනේලු. උගේ ස්ටාෆ් එකටලු පාටිය. වඩු මඩුවේ මේකට කියනවා අරක්කු බෝතල් අටක් අරන් දෙන්නලු පාටියට. ඒක මස් කඩේට ගිහිලා කියනවා මස් කිලෝ 5ක් දීපන් මගේ උපන් දිනේට ස්ටාෆ් එකට කන්න දෙන්න. හාල් විකුණන මෝලට ගිහිලා කියනවා හාල් දියන්. පොල් වතට ගිහිලා කියනවා පොල් දියන්. මේකගේ උපන් අවජාතක උපන් දිනයක් නේ ඒකට තියෙන්නේ. ඈ අවජාතක උපන් දිනයක්. කාපු එකෙක් හරි ඉන්නවා නම් හිටගෙන මේක ඔළුවේ තියාගෙන පලයල්ලා මැරෙනකම් පාදඩ වැඩක් කරන්නේ නැතුව අභිමානයෙන් මේ රාජකීය යුනිෆෝම් එකේ අභිමානයෙන් ඈ අනයි බනයි දෙකම කියන්නට පුළුවන් යුනිෆෝම් එකේ අභිමානයෙන් ජීවත් වෙන්න ඕනේ.